Hi යාළුවනේ ඔයාලව ආදරෙන් පිළිගන්නවා IRT එකේ බ්‍රෝ YouTube channel එක වෙතින් ගෙනන තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකේදී ගෙන බලාපොරොත්තු වෙන්නේ කොහොමද green screen එකක් remove කරගන්න කියලා. ඔයාලට මෙන්න මේ පේනා වගේ ගොඩක් ලස්සන ඩයිනෝසර්ස්ලා ඉන්න green screen වීඩියෝ වල green screen එක remove කරගන්නේ කොහොමද? මෙන්න මේ වගේ ඩයිනෝසර්ස්ලා ඉන්න එක green screen වීඩියෝ වල background එක අයින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ green screen videos ගත්ත website එකේ link එක පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහින් එතනින් පුළුවන් මේ green screen videos download කරගන්න කැමති ප්‍රමාණයක්. ඉතින් ඒ අවශ්‍ය size එකට download කරගන්න. ඉතින් ගොඩක් green screen use කරන්නේ Avengers ඒ වගේම Spider-Man චිත්‍රපටි වල සාමාන්‍ය YouTube එකේ දැකලා ඇති. ඒවා videos හදලා තියෙන්නේ green screen එක remove කරලා. ඉතින් මේ විදියට අදගෙන ආවේ green screen එකක් remove කරන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට ගිහලා බලමු සරලව green screen එකක් remove කරගන්නේ කොහොමද කියලා. ඔයාලට මෙන්න මේ පේනවා වගේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. kinemaster app එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මම කලින් වීඩියෝ එක ගෙනල්ලා තිනවා kinemaster app එකේ වීඩියෝ edit කරේ කොහොමද කියලා. ඒ වගේම subscribe button එකක් දාගත්තේ කොහොමද කියලා. ඒ වගේම තමයි logo එක තියෙන subscribe button එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒවා බලන්න නම් මගේ channel එකට ඔයාලට ගිහින් බලන්න පුළුවන්. මම ඒක කලින් කීවා. ඉතින් මේ විදිහට kinemaster app එක open කරගෙන ඔයාලට යන්න ඕනේ create new කියන එකට. ඊට පස්සේ ඔයා මෙතනදී මම YouTube එකේ size එක තමයි තෝරාගෙන තියෙන්නේ. ඒතර photo display mode එක මම fill එකට දාගන්නවා. ඒ වගේම photo duration එක ඔයගලන්ට කැමති තැනකට දාගන්න පුළුවන්. මම මෙතන 15ටම දාගන්නම් කිසිම අවුලක් වෙන්නේ නැහැ මට. photo display mode එක. හරි. ඉතින් යාළුවනේ දැන් අපි කරන්න ඕනේ අපේ green screen video එක add කරගන්න එක නෙමෙයි. අපි දැන් කරන්න ඕනේ අපේ background එක මෙතෙන් add කරගන්න එක. ඉතින් මම දැන් මගේ green screen remove කරන්න කලින් ඒකට දාලා background එක මම මෙතෙන් add කරගන්නවා. මම මෙන්න මේ විදිහට background එක මෙතෙන් add කරගත්තා. ඔයාලට කැමති background එකක් මෙතෙන් add කරගන්න පුළුවන්. මම දැන් photo දෙකක් තමයි මේ විදිහට add කරගත්තේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ photo දෙක මෙන්න මේ විදිහට play වෙනවා. ඉතින් දැන් අපි green screen එක මෙතෙන් add කරගන්න ඕනේ green screen video එක. ඔයගොල්ලන්ට මේ green screen videos pixellab කියන website එකෙන් ගන්න පුළුවන්. පළලා තියෙන description එකේ link එක ඔයගොල්ලන්ට එතෙන්ට ගිහින් මම ගත්ත මේ green screen videos ටික ගන්න පුළුවන්. කැමති එකක් ඔයගොල්ලන්ට පුළුවන් එතනින් download කරගන්න. ඉතින් මම ඒක download කරගෙන තියෙන අවශ්‍ය size එකට 1280 කියන size එකට. ඔයාලා එතනදී හරිම size එක use කරලා ඔයාගේ phone එකට අවශ්‍ය size එක තෝරලා download කරගන්න. ඉතින් මේ වෙන්න මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මම මේක play කරොත් ඔයගලන්ට මේ විදිහට ගොඩක් ලස්සනට play කරනවා බලා ගන්න පුළුවන්. ඔයගලන්ට මෙතනින් time තඩිය දික් කරගන්න පුළුවන් මෙතනදී වීඩියෝ එකේ ප්‍රමාණය. මම මෙතනදී තව ටිකක් මේ වගේ විදිහට ලොකු දික් කරගත්තා. හරි. දැන් මම මේක play කරොත් ඉස්සරහට වඩා ටිකක් වේගෙන් play වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් අපිට ඕනේ අපේ green screen වීඩියෝ එක මෙතෙන් add කරගන්න. මම කරන්නේ මෙන්න මේ වගේ අවශ්‍ය තැනට යන්න ඕනේ මේ රතු පාට ඉර අවශ්‍ය තැනට ගෙනියන්න. මම මේ වගේ තැනකට ගිහින් මගේ layer එකට යනවා. අපි ඉස්සෙල්ලා media එකෙන් තමයි මේක කරේ. මම දැන් layer එකට යනවා. මම ගලින් වීඩියෝ එක ගෙනල්ලා තිනවා green screen subscribe button එක add කරගත්තේ කොහොමද කියලා. අන්න ඒ වගේ අපි යන්න ඕනේ දැන් layer එකකින් media කියන option එකට. ඒ ගියාට පස්සේ ඔයගලන්ට දැන් තියෙන්නේ අපි අර download කරගත්ත green screen video එක මෙතෙන් add කරගන්න එක. මම මේ විදිහට එක green screen video එකක් add කරගත්තා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ T-Rex මේ ඩයිනෝසරයා මෙන්න මේ විදිහට දැන් අපි මේක play කරලා බැලුවොත් මේ විදිහට දැන් ඩයිනෝසර්ස් නෑ. මෙන්න මේ විදිහට green screen එකක් එක්ක මේ ඩයිනෝසර් play වෙනවා. ඉතින් දැන් මෙන්න මේ විදිහට play වෙලා ඉවර වුණා. ඉතින් මේ පැත්තට අපි මොකොත් add කරේ නැති හින්දා මොකොත් play වෙන්නේ නැහැ. ඒකට add කරේ නැති නිසා. හරි මෙන්න මේ විදිහට ඔයගලන්ට play වෙනවා බලා ගන්න පුළුවන්. මේක කිසිම size එකක sound එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද එතනදී ඒගොල්ලෝ sound එක දෙන්නේ නැහැ. ඔයගලන්ට මේ වීඩියෝ එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන් අපේ green screen එක තියෙන නිසා අපේ background එකට අපේ T-Rex add වෙලා නැහැ. ඒකට කරන්න ඕන මෙන්න මේක උඩ එකපාරට touch කරලා මෙතනදී ඔයගලන්ට chroma key එක බලා ගන්න පුළුවන්. මේ chroma key එක එකට යන්න ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදියට disable වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්.
මෙතනදී ඔයා මේක enable කරගන්න. අන්න එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ T-Rex ගේ background එක remove වෙලා ගියා. දැන් අපි මේක play කරලා බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පළවෙනි ටික play වෙනවා. ඊට පස්සේ අපේ dinosaur මේ විදිහට play වෙනවා බලා ගන්න පුළුවන්. ගොඩක් ඔය ස්පයිඩර්මෑන් එම වගේම ඇවෙන්ජර්ස් වගේ චිත්‍රපටි හදනකොට මේ green screen එක තමයි use කරලා තියෙන්නේ. යාළුවා මේ green screen එක remove කරලා ඒ green screen එකට තව එකක් දාගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට green screen එක remove කරගන්න පුළුවන්. ඉතින් දැන් මම කරන්නේ මේවා තව ටිකක් ලොකු කරලා මෙන්න මේ වගේ තැනකට දාගන්නවා. හරි. දැන් අපි මේක play කරලා බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ගොඩක් ලස්සනට play වෙනවා. ටිකක් ලොකුවට. හරි ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් ටිකක් මෙන්න මේ වටේට green screen වගේ දෙයක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් ඔය චිත්‍රපටි හදන කට්ටිය වගේ කට්ටිය use කරන Adobe Premiere Filmora වගේ ගොඩක් ලොකු softwares. ඉතින් ඔයගොල්ලෝ ඒවයිනුත් remove කරන්න පුළුවන් green screen. හැබැයි දැන් බැරි වෙලාවත් ඔයාලා ළඟ මේ green screen එක නෙමෙයි තියෙන්නේ. බැරි වෙලාවත් ඔයගොල්ලන්ට තියෙන නිල් පාට screen එකේ dinosaur ඉන්නවා. අන්න එතකොටත් ඔයගොල්ලන්ට පුළුවන් මේ chroma key එක on කරලා මේක remove කරගන්න. green screen remove කිව්වට මේක green screen විතරක් නෙමෙයි තනි පාටක් remove කරගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේකේ කොළ පාට එක තමයි තියෙන්නේ. දැන් මේ කොළ පාට එක වෙනකොට අපිට පුළුවන් නිල් පාට රතු පාට වගේ එකක් වුණත් දාන්න. ඒක කිසිම අවුලක් වෙන්නේ නැහැ. හැබැයි තනි පාටක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ලා නිල් ඇවිල්ලා තද නිල් වෙන්න බෑ. එකම පාටක් තියෙන්න ඕනේ. ඉතින් මේකේ green screen remove කිව්වට කැමති පාටක් remove කරගන්න පුළුවන්. දැන් මම තව dinosaur කෙනෙක් මෙතෙන් ඇඩ් කරලා පෙන්නන්න. තව green screen video එකක් මම මෙන්න මේ විදියට ආයෙ පාරක් මෙතන layer වලින් media වලට යනවා. ඊට පස්සේ මම අර download කරගත්ත එක මෙතෙන් ඇඩ් කරගන්න. මේ විදියට මෙයාව මෙන්න මේ විදියට ඇඩ් කරගන්නවා. මම මෙතන chroma key එක ආයෙ පාරක් disable වෙලා තියෙනවා. මම ඒක enable කරගන්නවා. මෙතනදී ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් ඉස්සෙල්ලා වගේම මෙතනදී ඒකේ green screen එකේ තත්ත්වය බලා ගන්න පුළුවන්. දැන් මම මෙහාට වගේ දැම්ම කොළ පාට වැඩි වෙනවා. මම මේ වගේ තැනකට දාගන්නවා. දැන් මම මේක play කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද මේක play වෙන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ dinosaur යනවා. ඊට පස්සේ ඒ වීඩියෝ එක අවසන් වෙනවා. ඊට පස්සේ අපේ මෙයාව play වෙනවා. මෙන්න මේ විදිහට play වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ටත් මෙන්න මේ විදිහට green screen ගොඩක් ලස්සනට remove කරගන්න පුළුවන්. ඔයගලන්ට තව green screen videos කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලා හිතන්න ඔයා වීඩියෝ එකක් කරා ඔයාගේ green screen background එකක් තියෙන තැනක ඔයගලන්ට පුළුවන් chroma key එක on කරලා ඔයාව විතරක් තියාගෙන එතනින් ඒ විදිහට ඔයාගේ background එක වෙනස් කරන්න. ඉතින් මේ විදිහට ඔයගලන්ට ගොඩක් ලස්සනට මේක remove කරලා පස්සේ ඔයගලන්ට ඒ අවශ්‍ය ප්‍රමාණය remove කරලා මෙතනින් export කරගන්න පුළුවන්. ඉතින් ඔන්න අද වීඩියෝ එකේදී අපි කියලා දුන්නා කොහොමද green screen වීඩියෝ එකක background එක remove කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට දැන් අපි play කරොත් මේක ගොඩක් ලස්සනට play වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ videos මම ගොඩක් ගේන්න බලාපොරොත්තු වෙන Filmora වගේ videos Filmora software එක වගේ ගැන. ඉතින් ඒවා බලන්න කැමති නම් දැන් අපේ channel එක subscribe කරන්න, ඒ වගේම like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් මේ බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.